හෙල්ලෝ එන්න අපිත් එක්ක අමුතුම ගමනකට යන්න. අද ඔයාලා අපිත් එක්ක එකතු වෙන්නේ ගොඩාක් ප්ලේන් තියෙන ගොඩාක් ප්ලේන් සම්බන්ධ දේවල් තියෙන ඒවියේෂන් මියුසියම් එකට. ඔයාලා කැමති නම් අද අපිත් එක්ක එකතු වෙන්න. අපේ channel එක subscribe කරන්න. එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙමු. bye. හෙල්ලෝ කොහොමද ඉතින්? සාදරයෙන් අපේ channel එකට පිළිගන්නවා. පේනවනේ අපි මේ වාහනේත් නැගලා ඉන්නේ. කොහෙද යන්නේ අද? ඔයාලා කැමති නම් ගොඩක් ප්ලේන් ඒකම අහස් යානා ඒ වගේ ගුවන් යානා සම්බන්ධ දේවල් ගැන මියුසියම් එකකට යන්න. යමුද අපි ඒක බලන්න? මේක නම් ඔයාලා බලන්න ඕනම වීඩියෝ එකක්. ඔයාලා ගුවන් යානා ශාස්ත්‍රය ගැන ගොඩක් ඉන්ට්‍රස්ට් නම්. එහෙනම් යමු අපිත් එක්ක එකතු වෙමු. මෙන්න මෙහෙම තමයි අපි යා මියුසියම් එකට නැත්තම් මේ ප්ලේන් ගැන දැනගන්න එන්ටර් වෙන්නේ. මෙන්න මේක තමයි එන්ට්‍රන්ස් එක. අපි ඇතුළට ගිහිල්ලා ඔන්ලයින් ටිකට් බුක් කරේ නැහැ තාම. ටිකට් බුක් කරලා අපි ඇතුළට ගිහිල්ලා ඔයාලට පේනවා ඉතින් මියුසියම් එකනේ. ඩේටම් තියෙන මියුසියම් එක. මේ මියුසියම් එක බලන්න යන්න. මෙන්න මෙතනින් තමයි මම හිතන්නේ ටිකට් ගන්න එන්ටර් වෙන්න තියෙන්නේ. මෙන්න මෙතනින්. මේගොල්ලන්ට පේනවනේ මේක ගෝට් කියලා කියන මේ කැරිය එයාක්‍රාෆ්ට් එකක්. උනාට තේරෙනවා මේක US Royal Navy එකේ කාලේ භාවිත කරපු ගෝට් කියලා කියන එකක්. මේකේ නම වෙස්ට්ලන්ඩ් HCMK කියලා කියනවා. ලොස්ටර් කියලා කියන එයාක්‍රාෆ්ට් එක. මේගොල්ලෝ කියනවා මේක දෙවන ලෝක යුද්ධ කාලේදී බෝම්බ දාන්න පාවිච්චි කරපු එයාක්‍රාෆ්ට් එකක් කියලා. ඒකම මේක ඊට පස්සේ ඒගොල්ලන්ගේ මේ මොනවද කියන්නේ කට්ටිය පුහුණු කරන්නත් පාවිච්චි කරලා තියෙනවා කියලා කියනවා. එතකොට මේ තියෙන්නේ ඒ වගේම තව ලොකු එයාක්‍රාෆ්ට් එකක්. මේකේ නම නම් දන්නේ මේගොල්ලෝ කියනවා මේක ඇමරිකන් එයාක්‍රාෆ්ට් එකක්. මේකේ නම Harvard Mk2B කියලා. කැනඩාවේ තමයි මේක හදලා තියෙන්නේ. මේක 1945න් පස්සේ ඒගොල්ලෝ කියනවා මේ ඒගොල්ලෝ කියනවා 1646න් පස්සේ මේක පාවිච්චි කරේ නෑ කියලා. මේ වගේම මේ තියෙන්නේ ඒ වගේම තවත් එයාක්‍රාෆ්ට් එකක්. අපි බලමු ගිහිල්ලා ඒක මොන වගේ එයාක්‍රාෆ්ට් එකක්ද කියලා. ඒ ඉස්සරහින් ඕගොල්ලන්ට ලොකුවට පේන්නේ නම් ෆ්ලයිටර් ජෙට් එකක්. මම දන්නේ ඒක මොකක්ද කියලා. අපි බලමු. මේක ඩී හාලි වෑන් GAGRI කියන එයාක්‍රාෆ්ට් එක. මේක ඉරාකේ පෙට්‍රෝලියම් ට්‍රාන්ස්පෝර්ට් කරන්න ලොකු එයාක්‍රාෆ්ට් එකට තෙල් ගහන්න පෙට්‍රෝලියම් ගහන්න පාවිච්චි කරපු එයාක්‍රාෆ්ට් එකක් තමයි මේ තියෙන්නේ. මේක
F4X ARI කියලා. මේ ඔයගොල්ලන්ට පේන විශාල එයාක්‍රාෆ්ට් එක මම පොඩ්ඩක් පිටිපස්සට රංගිලා පෙන්නන්න. මේක බ්‍රිතාන්‍ය නාවික හමුදාවට අයිති ෆ්ලයිටර් ජෙට් එකක්. බලන්න ඒක කොච්චර විශාලද කියලා. ඒකේ නම නම් ගන්න පේන්නේ නැහැ. ඉස්සරහට ගිහලා තමයි බලන්න වෙන්නේ. මේ ඉස්සරහට තියෙන මේ කූරක් වගේකුත් තියෙනවා මේකේ. නමත් බලමු ළඟටම ගිහිල්ලා. මේක AFRI වල්කන්. මේක තමයි වල්කන් කියන එයාක්‍රාෆ්ට් එක. මේක හිස්ටරි එක ගැන කියනවා නම් මේක කියන විදිහට මේක එංගලන්තේ හදපු එකක්. මේක දෙවනි ලෝක යුද්ධයේදී ගොඩාක් යූස් කරලා තියෙනවා. ඒකම මේක රාත්තල් 20000ක් බරයි. 98න් පස්සේ මේක සර්විස් කරලා නැහැ. දැන් මේක පේන්නේ මේ වල්කන් එයාක්‍රාෆ්ට් එක. වල්කන් ෆ්ලයිටර් ජෙට් එක. බලන්න මේක කොච්චර ලොකු විශාල එයාක්‍රාෆ්ට් එකක්ද කියලා. සමහර දවස්වලට ඒගොල්ලෝ මේ වල්කන් එයාක්‍රාෆ්ට් එකේ ඇතුළට යන්න chance එකක් දෙන්නලු. අද නම් මේක මම මේ අද දවසකනේ ආවේ. එතකොට ඒක ඇත්තටම වහලා. එතකොට වල්කන් එකේ අපිට ඇතුළට යන්න බෑ. මේ තව ඔයගොල්ලන්ට බලනවා නම් පේනවා තව ගොඩාක් එයාක්‍රාෆ්ට් වටේටම තියෙනවා. මම මේක ඇතුළට තාම ගියේ නැහැ. මේ වටේ තියෙන එයාක්‍රාෆ්ට් එක තමයි මම බලාගෙන යන්නේ. එයාක්‍රාෆ්ට් වලට ආසාවක් තියෙන කට්ටිය ඉන්නවා නම් ඔයගොල්ලෝ හැමෝටම බලන්න පුළුවන් මේ වීඩියෝ එක බලලා අපිට කියන්න හොඳයිද නැද්ද කියලා. මේ තියෙන්නේ මේ පොඩි එයාක්‍රාෆ්ට් එක. මේකට කියනවා ස්කෝ කාටා කියලා. මේක මේගොල්ලෝ කියන විදිහට පොඩි පැසෙන්ජර් එයාක්‍රාෆ්ට් එකක්. ඔය පොඩි කට්ටිය ට්‍රේන් වෙන්න ඒ වගේ කට්ටිය යූස් කරන්න තියෙන වන් මෑන් එයාක්‍රාෆ්ට් එකක්. බලන්න මේකේ නැට්ටේ තියෙනවා එංගලන්තේ සිංහයා ගහලා. සෝ මේක වේල්ස් වල හදපු එයාක්‍රාෆ්ට් එකක් වගේ තමයි තියෙන්නේ. මේක මම හිතන්නේ සී ප්ලේන් එකක්. මේක US Air Force කියලා ගහලා තියෙනවා Blue Canoi කියන එක. අපි බලමු මේකේ මොකද්ද විස්තරය දාලා තියෙන්නේ. මේකේ කියන විදිහට මේක අයර්ලන්ඩ් වල හදපු එකක්. සී ප්ලේන් එකක්. ඊට පස්සේ මේකේ ඇක්සිඩන්ට් එකක් වෙලා තියෙනවා. ඊට පස්සේ යාලා ඒක මේ මියුසියම් එකට දීලා තියෙනවා. එතකොට ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේ හැම වටේටම බලන්නකො මේ ගොඩාක් එයාක්‍රාෆ්ට් හැම තැනම තියෙනවා. මේ WH904 කියන එයාක්‍රාෆ්ට් එක. මේක නම් ටිකක් විශාල එයාක්‍රාෆ්ට් එකක්. මම හිතන්නේ මේක ෆයිටර් ජෙට් නැත්නම් යුද්ධයට පාවිච්චි කර එකක්ද කොහෙද. මේකට කියනවා ඉංග්ලිෂ් ඉලෙක්ට්‍රික් එයාක්‍රාෆ්ට් කියලා. එතකොට මේකේ තියෙන විදිහට කැන්බෙරා ඕස්ට්‍රේලියාවේ තමයි මේක හදලා තියෙන්නේ. ඒක ඊපස්සේ මොඩිෆයිඩ් කරලා තියෙනවා. මේක 1985න් පස්සේ තමයි මේ මියුසියම් එකට ඇවිල්ලා තියෙන්නේ. ඒ කාලේ ෆස්ට් වර්ල්ඩ් වෝර් එකට ෆ්ලයිටර් ජෙට් එකක් විදියට මේක යූස් කරලා තියෙනවා. එතකොට අපි ඔන්න දැන් එනවා ලොකු එයාක්‍රාෆ්ට් අංගණයකට. ලොකු මෙතන තියෙනවා හෙලිකොප්ටර් එකක්. එතකොට මෙතන තව එයාක්‍රාෆ්ට්ස් තියෙනවා. එතකොට මෙතන තියෙනවා ට්‍රාන්ස්පෝර්ටර් ක්‍රාෆ්ට් එකක් වගේ. කියන්නේ ඒ එක බඩු ට්‍රාන්ස්පෝර්ට් කරන්න පාවිච්චි කරපු එකක් වගේ. බලමු ගිහිල්ලා ඒකේ මොකද්ද කියන්නේ කියලා. මේකට කියනවා ශැකල් MR3 කියලා. මේක අන්තිමටම වැඩ කරලා තියෙන්නේ 85 මේක බඩු ට්‍රාන්ස්පෝර්ට් කරන්න කියලා. මිලිටරි එකට ඕන කරන බඩු අරවලව ට්‍රාන්ස්පෝර්ට් කරන්න තමයි මේ වගේ මේ ආක්‍රාෆ්ට් එක යූස් කරලා තියෙන්නේ. මේකට කියනවා ශැකල් බෙරි ආක්‍රාෆ්ට් කියලා. ඒක නම් ලොකු අර තට්ටු තියෙන ඒ වගේ තියෙන ආක්‍රාෆ්ට් එකක්. එතකොට මේ බලන්න වටේම පෙන්නන්නම්. මේ වටේම එක වර්ගයේ ආක්‍රාෆ්ට් තියෙනවා. හෙලිකොප්ටර් තියෙනවා, ෆ්ලයිටර් ජෙට් තියෙනවා. දැන් අපි එන්නේ මං හිතන්නේ මේකේ තියෙන ටිකක් ලොකු එයාක්‍රාෆ්ට් එකකට. මේක මං හිතන්නේ පැසෙන්ජර් ට්‍රාන්ස්පෝර්ට් වගේ එකක් කියලා තමයි මට නම් හිතුනේ. බට් අපි ගිහිල්ලා බලන්න ඕනේ. අර ඒ කාලේ එයාක්‍රාෆ්ට් වල ලොකු තටු තිබිලා තියෙනවා. මොකද මේ 1940 ගණන් වල තියෙන එයාක්‍රාෆ්ට් නේ. මම මේක පස්සට අරන් පෙන්නන්න කොච්චර ලොකුද කියලා. බලන්න මේක කොච්චර විශාලද කියලා මේ එයාක්‍රාෆ්ට් එක. අපි ඒකේ විස්තරය පොඩ්ඩක් බලමු. මේකට කියනවා හැස්ටින්ග්ස් T5 කියන එයාක්‍රාෆ්ට් එක. මේක ජර්මන් වල හදලා තියෙන්නේ. මේකල කියන විදිහට කෝල්ඩ් වෝර් එකේදී, රෂ්‍යාව එක්ක තිබ්බ කෝල්ඩ් වෝර් එකේදී තමයි මේකල භාවිතා කරලා තියෙන්නේ පැසෙන්ජර් ක්‍රාෆ්ට් එකක් විදිහට.
ඒක හිතෙනවා පොඩ්ඩක් පැසෙන්ජර් ක්‍රාෆ්ට් එකක් වගේ කියලා. මේක මේ පැසෙන්ජරි ෆිෂ් ට්‍රාන්ස්පෝර්ට් කරන්න ගත්ත කියලා තමයි අර පුවරුවේ දාලා තියෙන්නේ. බලන්නකෝ අර අතනාරකේ මාළු වගේකුත් ඉන්නවනේ. මාළු වගේකුත් ඉන්න මේකේ. මේක ඇතුළට යන්න බෑ. මම හිතන්නේ සමහර දවස්වලට මේගොල්ලෝ මේක ඕපන් කරනවා. මට නම් ඒක සෙට් උනේ නැහැ අද. සමහර දවස්වලට මේගොල්ලෝ මේක ඕපන් කරනවා. ඕපන් කරාට පස්සේ මේ ඇතුළට එහෙම යන්න පුළුවන් මෙතනින් මේ වල මෙතනින් ඇතුළට යන්න පුළුවන් විදිහට ඕපන් කරලා තමයි ඒගොල්ලෝ මේ මම හිතන්නේ සමහර දවස්වලට දෙනවා. මෙන්න මේ එයාක්‍රාෆ්ට් එක පොඩ්ඩක් බලන්නකෝ. මම හිතුවා මේක ඕගලන්ට පෙන්වන්න ඕනේ කියලා. මේක රොයල් එයා ෆෝස් කියලා ගහලා තියෙනවා. මේක ට්‍රාන්ස්පෝර්ට් එයාක්‍රාෆ්ට් එකක්. බලන්නකෝ ඒකේ අර පිටිපස්සේ ලොකු මේ හැච් එකක් තියෙනවා. ඒක ඕපන් කරලා අපිට බඩු දාලා යුද්ධයට ඕන ට්‍රාන්ස්පෝර්ට් කරන්න පුළුවන්. මේකද කියන්නේ Chinook XC1 කියලා. Heavy lift and transport helicopter. කියන්නේ බඩු ගෙනියන්න තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේක 1989 පස්සේ මේගොල්ලෝ පාවිච්චි කරලා නැහැ කියලා තමයි කියන්නේ. මේ තියෙන්නේ මම හිතන්නේ XW208 කියන හෙලිකොප්ටර් එකක්. heavy duty හෙලිකොප්ටර් එකක්. මේක ට්‍රාන්ස්පෝර්ට් කරන්න ඒ වගේම මෙඩිකල් එකට යන්න තමයි පාවිච්චි කරන්නේ. මෙන්න ඔයගලන්ට පේනවා XR630 කියන ෆයිටර් ජෙට් එක. මේක රොයල් නේවි එකෙන් පාවිච්චි කරපු ෆයිටර් ජෙට් එකක්. මේකේ ළඟට ගිහිල්ලා බලමු මොකද්ද මේකේ විශේෂත්වය කියලා. 630 කියන එක. Depressure before release කියලා ගහලා තියෙනවා. මේක කියනවා Blackburn කියලා. Blackburn කියනවා. මේක එතකොට රොයල් නේවි එකේ පාවිච්චි කරලා තියෙනවා 1982 පස්සේ තමයි මියුසියම් එකට දාලා තියෙන්නේ. මේක HMS Victorious කියන නෞකාවේ කියන්නේ මේ ජෙට් ෆ්ලයිටර්ස් තියෙනවානේ UK වලට. ඒ ජෙට් ෆ්ලයිටර්ස් වල ඒ කියන්නේ ලොකු යුද නැවක තිබිච්ච එකක්. ඊට පස්සේ මේක ඩිකමිෂන් කරාට පස්සේ UK වලට ආයෙ මේ මියුසියම් එකට ගෙනල්ලා තියෙනවා. අර ඉවරන් ඒක 630 කියන නෞක. එතකොට මෙතනත් තියෙනවා තව ලොකු ප්ලේන් එකක්. අපි ගිහිල්ලා බලමු ඒක මොන වගේ ප්ලේන් එකක්ද කියලා. මේකෙත් ඕගලන්ට පේනවා UK කොඩිය ගහලා තියෙන්නේ. කියන්නේ මේක UK මහා බ්‍රිතාන්‍යය කැඩෙන්න කලින් තිබිච්ච ප්ලේන් එකක්. අයර්ලන්ඩ් එක කැඩෙන්න කලින් තියපු ප්ලේන් එකක්. මේකට කියනවා ඩී හැඩ්ලයාඩ් කියලා. මේක බ්‍රිටිෂ් යුරෝපියන් එයාර්වේස්. බ්‍රිටිෂ් එයාර්වේස් වල ඉස්සර මේක මේ පැසෙන්ජර් ට්‍රාන්ස්පෝර්ට් එකක්. බ්‍රිටිෂ් එයාර්වේස් නැත්නම් එංගලන්තේ නැත්නම් දැන් තියෙන බ්‍රිටිෂ් එයාර්වේස් එකට ඉස්සර තිබිලා තියෙන්නේ මෙන්න මේ වගේ පොඩි පැසෙන්ජර් ප්ලේන්. දැන් දන්නවනේ නැකලා තියෙනවනේ ඔයගොල්ලෝ බ්‍රිටිෂ් එයාර්වේස් යන ප්ලේන්. ඒ වගේ නැතුව මෙන්න මේ වගේ පොඩි පැසෙන්ජර් ප්ලේන්ස් තමයි ඉස්සර තිබිලා තියෙන්නේ. ඉස්සර ඒගොල්ලන්ගේ ලකුණත් වෙනස්. දැන් මම ඔයගොල්ලන්ට දාන්නම් බ්‍රිටිෂ් එයාර්වේස් ප්ලේන් එකයි ලකුණයි. මේ තියෙන්නේ BEA කියන එකක් තමයි ඒ කාලේ ඒගොල්ලන්ට තිබිලා තියෙන්නේ. එතකොට දැන් තව අපි එනවා අපි අරකට ගියේ නෑනේ. අපි යන්න මේ මියුසියම් එකේ ඉන්ඩෝර් එකක් තියෙනවා. ඒක බලන්න යන්න. ඒකේ තුරට. ඉන්ඩෝර් කියන්නේ ගෙවල් තුල ගයක් ඇතුලේ තියෙන මියුසියම් එක්සිබිට්ස් කියන ටිකක් බලන්න තියෙනවා. අපි ටිකක් බලන්න යනවා. මේ බලන්නකෝ ඒ අතරතුර ලස්සන ලෑන්ඩ්ස්කේප් එකක් හදලා තියෙනවා මේකට. දැක්කද? ලස්සන ලෑන්ඩ්ස්කේප් එකක්. ඒකට අපි නෙවා කෙයා මියුසියම් එකේ ඇතුලේ තියෙන ඉන්ඩෝ එක්සිබිට්ස් ටිකක් දැන් බලන්න යමු. වන්නකො මේක කොච්චර ප්ලේන් ගොඩාක් මේකේ තියනවද කියලා. මේ රේලිය තිබිච්ච ප්ලේන් එක නෙමෙයි මේ ප්ලේන් ටික නෙමෙයි මේගොල්ලෝ මම හිතුවා ආරක්ෂා කරන්න ඕන හින්දා මේ ඇතුලේ ලොකු කන්ටේනර් අංගනයක් නැත්නම් ලොකු ක්ලෝස් ස්පේස් එක මේ වගේ ප්ලේන් ගොඩාක් දාලා තියෙනවා. අපි මේක අන්තිමටම ගිහිල්ලා අපි එතන ඉඳන් එක එක ප්ලේන් මොනවද තියෙන්නේ කියලා බලාගෙන ඉන්නේ. මේ ගොඩාක්ම තියෙන්නේ රොයල් නේවි එකට අදාළ ප්ලේන්. එතකොට ඇමරිකාවේ ඉඳලා ගෙනල්ලා තියෙන ප්ලේන් එක එක වර්ගයේ ප්ලේන් ගණනාවක් තියෙනවා. මේකට අපි අන්තිමටම ගිහිල්ලා ඉම්පෝර්ටන්ට් කියලා අපිට වැදගත් වෙන ප්ලේන් ටික ඔක්කොම ටික මොනවද තියෙන්නේ. ඒක මේ ජෙට් එන්ජින් එකක මේ උඩ බලන්න ජෙට් එන්ජින් එකක කොටස් ගලවලා හදපු එකක් තියෙනවා. මේ තියෙන්නේ වල්කන් එක.
මේ වල්කන් එක ඔයගලන්ට ඉස්සෙල්ලා මම පෙන්නුවේ ඒක අපිට යන්න chance එකක් නැහැ. මේ තියෙන්නේ ඒක ප්ලේන් වලින් ගලවගත්තු කොටස් ඒකේ උපකරණ ඒවා ගොඩාක් මෙතන තියලා මේක පාටම් බය වුණා මේ ඇත්ත මිනිස්සෙක් කියලා. මේ ඇත්ත මිනිස්සෙක් නෙමෙයි ඒගොල්ලෝ හදපු ඩමි එක. අපි මේ ප්ලේන් එක බලමු. මේ දැන් ඕගලන්ට තියෙන්නේ Avro Lancaster කියන වර්ගයේ ප්ලේන් එකක්. මේක මේ ප්ලේන් මේ තියෙන මේ වගේ ප්ලේන් ඉස්සර එංගලන්තේ ඉන්ටර්නල් ට්‍රාන්ස්පෝර්ට් ඒගොල්ලන්ගේ නගර අතර ට්‍රාන්ස්පෝර්ට් කරන්න යූස් කරපු ප්ලේන් වර්ග තමයි මේ. මේ තියෙන Avro Lancaster කියන මොඩල් එක. මේක 321 කියන මොඩල් එක. මේකත් ඉන්ඩෝ ට්‍රාන්ස්පෝර්ට් කරන්න යූස් කරපු ප්ලේන් එකක් කියලා කියනවා. මේ 456 කියන එක තමයි මම හිතන්නේ ෆ්ලයිට් ජෙට් එකක්. බට් ඒක ළඟට යන්න කියනනම් අපිට කියන්න බෑ ඒක මොකක්ද කියලා. මේකට කියන්නේ ටර්මෝබියාන් ටර්මෝ කියලා. මේක ඒගොල්ලෝ කියන විදිහට ෆ්ලයිටර් පයිලට්ස්ලව ට්‍රේන් කරන්න යූස් කරපු ප්ලේන් එකක් කියලා කියනවා. මේකට හෝකර් කියලා කියනවා. සී හෝක්. මේකට කියන්නේ සී හෝක් කියලා. බලන්නකෝ ඒකේ පෙනමිනුත් එක නිකන් හෝක් කියන්නේ මුකුන්දාර කුරුල්ලන්ට කියන්නේ මේ මතක නැහැ මෙතනින් දාන්නම් යටින් ඒ කුරුල්ලෙක් වගේ. මේක ඇත්තටම මේ කුරුල්ලෙක් වගේ. මේක සී හෝක් කියලා කියනවා. මේක රෝස් රොයල්ස් සමාගම තමයි මේක හදන්නේ. ඒකම උපදෙස් දෙන ඇම්බියුලන්ස්. මේ තියෙන්නේ ඇම්බියුලන්ස් එකක්. ඒ කාලේ පාවිච්චි කරපු. ඒකේ නම තමයි 513 කියන එක. ඒක වෙස්ට්ලන්ඩ් වර්ල්ඩ් කියන කම්පැනියෙන් තමයි හදලා තියෙන්නේ. ඒක මේකේ ලිෆ්ටර් එකක් තියෙනවා. බඩු සාම ලිෆ්ට් කරන්න. ඒක රොයල් නේවි එකට අයිති ෆයිටර් ඇම්බියුලන්ස්. ඒකම මේ හැම තැනකම තියෙන්නේ එක වර්ගයේ එයාක්‍රාෆ්ට්. මේ ඔක්කොම නම් විස්තර කරන්න අමාරුයි. ඕගොල්ලන්ට පොඩි අයිඩියා එකක් දෙන්න පුළුවන්. මේ බලන්න මේ ක්‍රොස් සෙක්ෂන් එකක් අපිට පේනවා ඇතුලේ කොහොමද මේ එළවන තැන් තිබුණේ, කොහොමද නියම කුටිය තිබුණේ ඒ වගේ. මේ තියෙන්නේ නියම කුටියක් ගලවලා එළියට ගත්තු කොටසක්. මෙන්න මේ ප්ලේන් එක තමයි වැම්පයර් කියලා කියන්නේ. ඒක ඒ කාලේ කියන්නේ අවුරුදු කොටන් හැටියට 25කට කලින් මේක රේඩාර් වලට හවු වෙන්නේ නැති වෙන විදිහට රේඩාර් මිස්ලීඩ් කරන්න විදිහට හදපු එයාක්‍රාෆ්ට් එකක්. ඒක තමයි වැම්පයර් කියන්නේ. මෙන්න මේක බලන්නකෝ. මේ පොඩි එක මේවට කියනවා ගයිරොස්කෝප් කියලා. ඒ කියන්නේ මේවා එක පයිලට් කෙනෙක්ට ට්‍රේන් වෙන්න හදපු ප්ලේන් ජාතියක්. මේවා හරි අඩුයි. මේවා හරි සේෆ්ටි එක අඩුයි. මේක තමයි ගයිරොස්කෝප් කියලා. මේ තියෙන තවත් ෆ්ලයිටර් ජෙට් එකක්. ඒක H කියලා හඳුන්වනවා. මේක නම වෙනම N3 කියලා ෆ්ලයිටර් ජෙට් එක. මේක US Air Force එක. මේක ෆ්‍රාන්ස් වලට අයිති එකක්. මේ ෆ්‍රාන්ස් වල කොඩිය තමයි ගහලා තියෙනවා. වලට පේනවා ඇති. මේ ෆ්‍රාන්ස් වල කොඩිය ගහලා තියෙනවා. මේක ෆ්‍රාන්ස් වල කොඩිය. මේක බලන්නකෝ. මේ එයාක්‍රාෆ්ට් එකේ හැමතැනම ගහලා තියෙන්නේ ස්විට්සර්ලන්ඩ් කොඩිය. ඒකට මේක ස්විට්සර්ලන්ඩ් වලින් මෙහෙට ආපු එයාක්‍රාෆ්ට් එක. මොකද ඒක ෆයිටර් ජෙට් එකක් වගේ එකක් තමයි මේක. මේක තමයි මේ පේන්නේ. මේක ස්විට්සර්ලන්ඩ් වලින් දීලා තියෙන ප්ලේන් එකක්. ඔයගලන්ට පේනවා ඇති ස්විට්සර්ලන්ඩ් කොඩි හැමතැනම දාලා තියෙනවා. ඒක මේක එක පැත්තක ගහලා තියෙනවා ඩේන්ජරස් කියලා. ඒ කියන්නේ මේක තාම අවියවිද තියෙනවා තාම ගලවලා නැහැ. මේක ස්විස් ආමි එකට අයිති ප්ලේන් එකක්. බලන්න ස්විට්සර්ලන්ඩ් කොඩි හැමතැනම දාලා තියෙනවා. මේ ස්විස් ආමි එකට මේකෙන් මේකට හම්බෙච්ච ප්ලේන් එක. ඒකම ඔයගොල්ලෝ බලන්න ඇති මේ මොකද්ද මේ කියලා. ඒ ගැන අපි තව ටිකකින් කතා කරමු. ඒකම මේක එන්ඩ් එකට යනකොට මේ බලන්න මේ කොළ පාට නිල් පාට ප්ලේන් එකක් තියෙනවා. සී ප්ලේන් එකක් වගේ තමයි පේන්නේ. මේකේ නම මොනෝස්පා. මේකල කියන විදිහට මේක එංගලන්තේ හදලා තියෙනවා. මේක ගොඩාක් යූස් කරලා තියෙන ඉන්දියාවේ. ඒක සී ප්ලේන් එකක් නෙමෙයි. ඒවා මේ
යස් කල්ලා තියෙන්නේ එක මේක ඉන්දියා යස් කල්ල තිනකට ඔස්ට්‍රේලියයා කියලා තමයි මේක ගහල අරක තියෙන්නේ නම් මේක ඉන්දියාවේ ගොඩක් දුරට යස් කරා කියලා මේ තියෙන එක ඇඳුම් වර්ග ගොල්ලො ඇඳපු ෆ්ලයිට පයිලට් ලැන්දපු මේ එක මුල් කාලෙ මේ එයා වෙන්ඩ ටර්බයින්ල තියෙන ලීවලින් තමයි හදලති පොපෙලස් පොපෙලස් ඒ ලීවලින් තමයි හදලති මේ මුල් කාලෙ පාවිච්ච කරපු ඒවා 1600 ගණන්වල ඔන්න දැන් තමයි අපි මේකේ වැදගත්ම කොටසට එන්නේ බලන්නකො මේ වගේ ප්ලේන් ඔයගොල්ලෝ කරලා තියෙනවද ඔයාලා දන්නවද මුලින්ම රයිට් සහෝදරයෝ ප්ලෑන් කරපු ප්ලේන් එක මේ තියෙන මේ ප්ලේන් එකේ අනුරුවක් මේ ඇත්ත එක නන් නෙමෙයි ඇත්ත එක මම දන්නේ ඇත්තටම කොහෙද තියෙන්නේ කියලා ඒත් මේ මෙන්න මේ වගේ ප්ලේන් එකක් තමයි මුලින්ම රයිට් සහෝදරයෝ උඩුගෝනට යවලා ෆ්ලයි කරේ ඒගොල්ලෝ මේක කියලා දිනු මේ ප්ලේන් එක විනාඩි 35ක් අහසේ තිබ්බා කියලා ඊට වඩා වැඩි කාලයක් තිබිලා නැහැ රයිට් සහෝදරයෝ පාවිච්චි කරපු මුල්ම ප්ලේන් එකේ වගේ જાතියක් තමයි තියෙන්නේ දැන් අපි ඕගොල්ලන්ට පේනවා රයිට් සහෝදරයෝ මුලින්ම උඩුගෝනට ගිය ගුවන් යාන මේ තමයි ඒක මේ තියෙන එක වටේටම ගිහිල්ලා ගත්තා රයිට් සහෝදරයෝ මුලින්ම උඩුගෝනට ආපු ප්ලේන් එක බලන්නකෝ අන්න මේක තමයි රයිට් සහෝදරයෝ මුලින්ම උඩුගෝනට ආපු ප්ලේන් එකේ අනුරුවක් මෙන්න විතර පොඩි පරණ පෝස්ටර් එකක් තියෙනවා මැග්නිෆිසන්ට් මේන් ෆ්ලයිಯಿಂಗ್ මැෂින් කියලා ඒ කාලේ ගහපු පෝස්ටර් එකක් බලන්නකෝ මේ ප්ලේන් එක කොයි වගේද කියලා තනිකර ලී වලින් හදලා තියෙන්නේ ලී ප්‍රොපෙලර් එකක් තියෙන්නේ අර මියුසියම් එක ඇතුළට ගියාට පස්සේ ඔන්න අපි ආයෙ එළියට ඇවිල්ලා තියෙනවා වයිනොත් එක්ක එළියේ ආයෙ තියෙනවා ෆ්ලයිට් ජෙට්ස් නැත්නම් යුද්ධදී භාවිතා කරපු ගුවන් යාන ගොඩක් එක්කම තවත් ඉන්ඩෝ පාර්ට් එකක් මියුසියම් එකක් ඇතුළට යන්න තියෙන පාර්ට් එක. එහෙනම් අපි මේ එළියේ තියෙන ප්ලේන් ටිකත් බලලා අපි ආයෙ ඇතුළට ගිහිල්ලා ඇතුළේ තියෙන එක්ස්පිෂන් ටික ප්ලේන් ජාතිය නම් මට විස්තර කරන්න ගොඩාක් තියෙන්නේ ඔයගොල්ලෝ ප්ලේන් එන්තූසියස්ට් කෙනෙක් නම් ඔයගොල්ලෝ ප්ලේන් ගැන ගොඩාක් දේවල් දන්නවා නම් ඔයගොල්ලෝ කමෙන්ට් කරන් යන්න මොන වර්ගයේ ප්ලේන්ද මම පෙන්නන්න කියලා ෆ්ලයිට් ජෙට්ස් තියෙන්නේ මේ නම්බර් විශේෂ නම්බර් ගැන දන්නේ නැහැ මේකත් රොයල් එයාර් ෆෝස් එකේ මෙන්න මේක US එයාර් ෆෝස් එකේ තියෙන TR007 කියලා US එයාපෝට් එකක්. මෙන්න මේක යා ෆ්‍රාන්ස් වල. කියන්නේ ෆ්‍රාන්සේ ගුවන් හමුදාවට අයිති එකක් තමයි මේ තියෙන යා ෆ්‍රාන්ස්. ඒවා හරිම වෙනස් ඒගොල්ලන්ගේ බලන්න කොහොමද ඉස්සෙල්ලා මේ ෆ්‍රාන්ස් වල කොඩිය ගහලා තියෙනවා. අර බලන්න ෆ්‍රාන්ස් වල කොඩිය ගහලා තියෙනවා යා ෆ්‍රාන්ස් කියලා. මේක ලස්සන හරිම කලර්ෆුල් එයා ක්‍රාෆ්ට් එකක් මට හිතුණා මේකේ විස්තරේ මොකද්ද දක්වලා තියෙන්නේ කියලා මේක පොඩ්ඩක් කියවලා බලන්න. මේකේ කැනඩාව එකක් වගේ මුදර ලංකාවල බැලුවොත් පේනවා කැනඩාවේ මේපල් ලීව් එකයි ණයකුයි තමයි තියෙන්නේ. බලමු මොකද්ද මේ කියලා. මේක ඒගොල්ලෝ කියනවා රොයල් මේකේ නම හෝකර්. ඉස්සර කන්නොත් ගානේ හෝකර් කියලා එකක් තියෙනවා කියලා මේක මුලින්ම ඉංගලන්තේ තිබිලා ඊට පස්සේ රොයල් මොකද්ද මේක තියෙන සෞදි අරාබියා එයාක්‍රාෆ්ට් සෞදි අරාබියාවේ එයා ෆෝස් එකට විකුණලා තියෙනවා. මේක තමයි ඒ එක. එතකොට මේක හරි ලස්සනයි මේ ප්ලේන් එකේ කලර්ස් එකයි මම බලන්න ඕනේ කියලා කිව්වේ. මේ ඔක්කොම ෆ්ලයිට් ෆයිටර් එයාක්‍රාෆ්ට් තියෙන්නේ. මේ ඔක්කොම ෆයිටර් රොයල් එයාර් නේවි එකට අයිති ෆයිටර් එයාක්‍රාෆ්ට්ස් තමයි තියෙන්නේ. මේකත් ඒ වගේ එකක්. මේකට කියනවා Jaguar T.2 කියලා. මේක තිබුණේ යූස් කරපු එකක් කියලා කියනවා. ඔයගොල්ලෝ කියනවා කපාට සිංහයක් ගහලා තියෙන එකෙන් රොයල් නේවි කියන එක තමයි ඒක. මෙන්න මේ අනාතරේ මම දැක්ක මෙන්න මේ අනිත් පැත්ත සෝරි මම දැක්ක මේ ලොකු කළු එයාක්‍රාෆ්ට් එකක්. ඒකේ මේ රත්පාට කුරුසෙකුත් ගහලා තියෙනවා. මට හිතෙනවා මේක මොකද්ද කියලා කියවලා බලන්න. අපි යන් හිතෙන්නේ කියලා බලමු මේ එයාක්‍රාෆ්ට් එක. මේක ඉංග්‍රීසි ඉලෙක්ට්‍රික් කැම්බරා කියලා කියනවා. මේක කියන ඕස්ට්‍රේලියාවේ යූස් කරපු එයාක්‍රාෆ්ට් එකක්. and මේක තියෙන විදිහට නම්
මේකට බ්ලූ පැරට් කියන අනුවර්තන නාමයකුත් තියෙනවා. මේක ෆයිට් එයාක්‍රාෆ්ට් එකක්. මම දන්නේ නැහැ මේක මේ ෆයිට් එයාක්‍රාෆ්ට් එකක් වුණාට ඇයි මේකේ ක්‍රොස් එකක් තියෙන්නේ කියලා. ඒක මේකෙන් දන්නේ නැහැ. ඒක තමයි ඔයගොල්ලන්ට පේනවා එංගලන්තේ හැමතැනකම වගේ මෙන්න මෙතන තියෙනවා පොඩි කැෆේ එකක්. අපිට එතන ගිහිල්ලා ටී එකක් බීලා පොඩි එන්ජොයි කරලා එතන මේක බලන්න පුළුවන්. ඒක මෙතන තියෙනවා ලස්සන පුටුවක් ඉඳගෙන ඉන්න. අපි කැෆේ එක නම් සමහර වෙලාවට වැඩ කරන්නේ නැහැ. ඒක අපි ගිහිල්ලා බලමු කැෆේ එක. ඒක මෙතන තවත් මම හිතන්නේ මියුසියම් එකේ කෑල්ලක් තියෙනවා. ඇතුළට යන්න පුළුවන් නේද කියලා මම දන්නේ නැහැ. ඊයන්ට පොඩ්ඩක් ගිහිල්ලා බලමු. මේ යන අතරේ පොඩ්ඩක් මම දැක්ක අමුතු જાතිය ආක්‍රාෆ්ට් එකක්. බලන්නකෝ මේ ආක්‍රාෆ්ට් එක. ඒකේ නිකන් පහලින් පොඩි බෝලයක් වගේ එකක් තියෙනවා. ඒකම තටු જાති දෙකක් තියෙනවා. ඩබල් ප්‍රොපෙලර් ආක්‍රාෆ්ට් එකක්. මොකක්ද කියලා බලමු. මේකට කියනවා ගානක් කියලා. මේක විස්තරය තමයි පොඩ්ඩක් කියවලා බලන්න. මේක රොයල් නේවි එකටයි තිය ආක්‍රාෆ්ට් එක. මේක තමයි පළවෙනි ඉන්ඩස්ට්‍රියල් ප්ලේන් එක. මේක 1979 දිලු යූස් කරේ රොයල් නේවි එකේ තමයි යූස් කරලා තියෙන්නේ ට්‍රාන්ස්පෝර්ට් වලට. පොඩ්ඩක් අමුතුයි ප්ලේන් එක. ඒක තමයි මම බැලුවේ මේ මොකද කියලා යටින් බෝලයක් වගේ තියෙනවා. මම හිතන්නේ මොනවා හරි මේ පුවල් වගේ ඒවා දෙයක් සේ එකතු කරන්න දන්නේ ඒ වගේ හදලා තියෙන්නේ. මේකේ විස්තරයක් නැහැ. ඔයගොල්ලෝ දන්නවනම් බලන්න ගානට් කියන ප්ලේන් එකේ මොකද්ද මේ අමුතු විශේෂත්වය කියලා. අපි ආයේ යන්නේ මේ වගේ ෆයිටර් ජෙට්ස් පොලිමක් කරන. එක එක වගේ ෆයිටර් ජෙට්ස් තියෙනවා. මේ වුණා කම්ප්ලීට් ගෘහයක් වගේ එකක තියෙන දාලා තියෙන ප්ලේන් ටිකක් බලන්න. ඒක වර්ගයේ ප්ලේන් 100ක් විතර. ලෝකෙ මුලින්ම හදපු ඩ්‍රෝන් එක. මේ කාලේ ඉරානයේ ප්‍රශ්නයක් එක්ක අපි දන්නවා ඩ්‍රෝන් තාක්ෂණයේ දියුණුවේ තියෙන ලෝකෙ මුලින්ම හදපු ඩ්‍රෝන් එක. ඒක සර්වයිලන්ස් ඩ්‍රෝන් CSV-30 කියලා කියනවා. මේක 1918 විතරලු හදලා තියෙනවා. මේ බලන්න පරණ ඩ්‍රෝන් එක. තියෙන්නේ රැට්ලර් කියලා. ඔය මේකේ වන් මෑන් ඒක මෙතන තියෙනවා සෙරාකෝ ජීමින් කියන ග්‍රවුන්ඩ් ඩ්‍රෝන් එක. මේ තියෙන්නේ සර්වේලන්ස් ඩ්‍රෝන් එකක්. මේක හැබැයි අලුත් එකක්. බලන්න පහලට කරලා පෙන්නන්නම් පොඩි මේක. මේකේ නම ඔබ්සර්වර් කන්සෙප්ට් UAV එක. සර්වයිවල් ඩ්‍රෝන් එක. මේක 1970 ගණන් වල කරපු ඩ්‍රෝන් එක. හරි පොඩි. හැබැයි ඉතින් වෙනස් දෙයක්. ප්ලේන් නෙමෙයි. ප්ලේන් වල ඉස්සරහා පිටිපස්සේ කැලේ ටික විතරක් මේගොල්ලෝ මේ ඩිස්කනෙක්ට් කරලා මේ දාලා තියෙන ඩිස්ප්ලේ එකක් තමයි මේක. එක එක වර්ගයේ ප්ලේන් තියෙනවා. මේක ගැන වැඩි විස්තරයක් දන්නේ නැහැ. ඒක මේ වම් පැත්තෙන් බලන්නකෝ සම්පූර්ණ ෆ්ලයිටර් ජෙට්ස් දෙකක් තියෙනවා. මේවා නම් ගොඩාක් පරණ ඒවා වගේ. අපි ළඟට ගිහිල්ලා බලමු ඇත්තටම මේවා කොයි කාලෙද කොහොම තිබිච්ච ඒවාද කියලා. මේකට කියන්නේ MiG 27. ඕගොල්ලන්ට මතක ඇති ලංකාවේ යුද්ධ තියෙද්දි MiG කියන MiG යානානේ තියුනේ මේක ඒ වගේ පරණ MiG යානා. මේක 1970 වල බිල්ඩ් කරලා තියෙන්නේ. මොන රටේද කියන්නේ මේක රෂියාවල තමයි හදලා තියෙන්නේ. මේක තමයි MiG 27. 2002 තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. බලන්නකො MiG. මට මතක නැහැ ලංකාවේ පාවිච්චි කරේ MiG මොන වගේ ඒවද කියලා. ඒ වුණාට මම පොඩ්ඩක් බලලා කියන්නම්. ඔයාලට මොන වගේ MiG යානාද පහලින් දාන්න ලංකාවේදී යූස් කරේ කියලා. මේකත් ඒ වගේම රෂියන් එයාක්‍රාෆ්ට් එකක්. බලන්න අර ඒකේ උඩ තියෙනවා රතු පාට ස්ටාර් එකක් දාලා. ඒ කියන්නේ මේක රෂියන් එයාක්‍රාෆ්ට් එකක්.
මේක MiG-23 මට මතක විදිහට ලංකාවේදීත් අපි බෝම්බ දාන්න පාවිච්චි කරේ යුද්ධයේදී MiG-27 හරි MiG-23 හරි මේක 1960 ගණන් වල හදපු එකක්. රෂ්‍යාවල තමයි හදලා තියෙන්නේ. එහෙනම් අපි අර ඇතුළේ තියෙන මියුසියම් එකේ ඇතුළටත් යමු නේද? ඒකෙත් මොනවද තියෙනවද දන්නේ නැහැ. ඇතුළට ගිහලා බලමු. මේ බලන්නකෝ. තව ගොඩාක් ප්ලේන් තියෙනවා. අර වගේම තවත් හොඳටම ආරක්ෂිත ගෘහයක් වගේ එකක තියෙන දාලා තියෙන ප්ලේන් එකක් බලන්න තමයි අපි ආවේ. මේක අතර මම කලින් ගියා වගේම එක එක වර්ගයේ ප්ලේන් 100ක් විතරම තියෙනවා මෙතන. තියෙනවා. එතකොට මේ ඕගොල්ලෝ දන්නවද ලෝකෙ මුලින්ම හදපු ඩ්‍රෝන් එක? දැන් මේ කාලේ ඉරානයේ එක ප්‍රශ්නයක් එක්ක අපි දන්නවා ඩ්‍රෝන් තාක්ෂණයේ දියුණුව. මේ තියෙන ලෝකේ මුලින්ම හදපු ඩ්‍රෝන් එක. ඒක සර්වේලන්ස් ඩ්‍රෝන් CSV-30 කියලා කියනවා. මේක 1918 විතරලු හදලා තියෙන්නේ. මේ බලන්න පරණ ඩ්‍රෝන් එකක්. ඒකම වන් මෑන් එයාක්‍රාෆ්ට්. මේ තියෙන්නේ රැට්ලර් කියලා කියන එක. රොයල් නේවි එකේ වන් මෑන් එයාක්‍රාෆ්ට් එකක්. ගොඩාක් කාලෙක ඉස්සෙල්ලා යූස් කරපු වන් මෑන් එයාක්‍රාෆ්ට් එකක්. ඒකම මෙන්න මෙතන තියෙනවා සෙරාකෝප් G-Min කියන ග්‍රවුන්ඩ් ප්ලේන් එක. මේ තියෙන රැට්ලර් කියන වන් මෑන් එයාක්‍රාෆ්ට් එක. මේ තියෙන අපි කලින් පෙන්නපු ඩ්‍රෝන් එක. මේ තියෙන්නේ සර්වේලන්ස් ඩ්‍රෝන් එකක්. මේක හැබැයි අලුත් එකක්. බලන්න පහලට කරලා පෙන්නන්නම් පොඩි මේක. මේකේ නම ඔබ්සර්වර් කන්සෙප්ට් UAV එක. සර්වයිවල් ඩ්‍රෝන් එක. මේ 1970 ගණන් වල කරපු ඩ්‍රෝන් එකක්. හරි පොඩි. හැබැයි ඉතින් වෙනස් දෙයක්. මේ තියෙන එන්ජින් එකක් ඇතුලේ අනිත් පැත්ත අර මේ තියෙන එන්ජින් එකක් ඇතුලේ ගලවලා පෙන්නලා තියෙනවා එන්ජින් එකේ ස්ට්‍රක්චර් එක. හරි මොනවද ඇතුලේ තියෙන්නේ, මොනවද පාර්ට්ස් තියෙන්නේ වගේ ඒවා පෙන්නලා තියෙනවා. මේවා කොහොම තව ලොකු ඔයගොල්ලෝ වීඩියෝ එකේ අන්තිමටත් ආවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු විශේෂ තැනකින්. බයි බයි.